세븐에 마술에 아따 나하린 사두네 히스나티 히스나티 혼다 미니 순네 오빠 베누 베리 모투렌 도라 해루네 Wanna gas kapune Wanna gas kapala da wasn vadune Wasn vadila da wanna gas kapune Wanna gas kapala da wasn vadune Es nati dasi dasn atti mini sunne Oba venu veni muturen dora herune අද උදෙන් මර අලුතෙන් හදපු තාර පාර විවෘත කරන එකට යන්න තියෙනවා. හරි මතකයි. ඒක මතකයි. මේ ඊළඟට මේ අපේ අර කුඹුක් ගහ පිල්ලිඳ විවෘත කරන එකට යන්නත් තියෙනවා. ආ හරියයි. ආ මේ? ඔව් සර්. අර පිල්ලිඳ විවෘත කිරීමේ උත්සවයේදී මේ මාත් එක්ක පළවෙනි බාල්දිය ඔළුවේ හලාගන්න මේ ගමේ කාන්තාව 3-4 දෙනෙකුටත් ආරාධනා කරන්න ඈ. ආ හරි සර්. හරි. හොඳයි. ආ සර් මේ අපේ අර කන්දේ පන්සලේ අලුතෙන් හදන මකර තොරණ වැඩ කටයුතු බලන්න යන්නත් තියෙනවා. ආ හරි. ආ මේ චන්චල් දැන් ඔය විවෘත කිරීමේ උත්සව දෙකටම හරිද මතක ඇතුව අර වැඩිමුරේ සුන්දි ගුරුන්හන්සට ආරාධනා කරන්න ඕනේ හ්ම් ඉතින් සර් ඇයි මේ මනුස්සයාට එන්න කියන්නේ මේකේ වියදම් වැඩ කටයුතු ඔක්කොම කරන්න සර්නේ ඉතින් සර්ගේ නම තමයි මෙතන කැපී පෙනෙන්න ඕනේ යූ ළමයෝ මේ හරිද ඔයා සිගරටම ගලින් මේ දේශපාලනික න්‍යාය කියන දේ තේරුම් ගන්න ඈ අපි ජනතාව වෙනුවෙන් මොකක් හරි කරනකොට ඈ තන මේ ජනතාව ආදරය කරන කවුරු හරි ඉන්න ඕනේ ඒක අනුමත කරා. මම තකොට තමයි අපේ දේශපාලනික යටි අරමුණු සාර්ථක වෙන්නේ. තේරුණා. හරි සර්. හරි තේරුණා. හරි මේ චන්චල. දැන් එහෙනම් සේරටම ගලින් ගිහිල්ලා සුන්දි ගුරුන්නාන්සට ආරාධනා කරන්නකෝ. හරි සර්. හරි. හරි නේ. හරි. චන්චල. සර්. හරි. එහෙනම් එක එක කෙනා අතුරට යමුකෝ බලන්න. හ්ම්. හරි. හොඳයි. Kicho! Oh! Yeah. Hey, yo! Hi, Amma!
කතාගොලයි මෙන්න කිචාට පොඩි බඩ්ඩා රේඩියෝවා මොකේ ඔය මේ හොස්ටල් එකේ තිබ මගේ පරණ රේඩියෝ එක අම්මෝ මම බයවෙච්ච තරම ඉතින් මගේ අම්මා මට රේඩියෝ එකක් දෙන්නේ දැන් ඉතින් මම පාඩම් කරන කාලේනේ ඒකින්ද මට සින්දු අහන්න වෙලාවක් නැහැ කිචා ඕක තියාගෙන නිකන් ඉන්න වෙලාවට සින්දු අහන්න මං සින්දු අහන්න ආසයි කියලා මගේ අම්මා කොහොමයි දන්නේ ඇයි යන්නේ අර සුදා පුංචිගේ ග්‍රාමසේවක බාප්පාපු දවසේ අර කිචා සින්දු කීකේ නැටුවේ ඔන්න බලේ චඩක් පායා ඒ චඩක් අපේ ගමම එළිය කරන්න පායා ඒ චඩක් ඔන්න බොලේ චඩක් පායා ඒ චඩක් අපේ ගමම එළිය කරන්න පායා ඒ චඩක් ඔන්න බොලේ චඩක් අප්පච්චි කවුද එනවා මාලි මේ චංචලානේ කොහොමද නෙළු ඔය වෙනස් වෙලා මම මහත් වෙලා මම මහත් වෙලා ඕ කැම්පස් මේ දවස්වල නිවාඩුවේනේ තේකේ හින්දා කකා බිබි අලිය වගේ ගෙදරට වෙලා ඉන්නේ ආ ඒක තමයි මට හිතුණා මේ ඔයා මොකෝ මේ පැත්තේ ආ මේ යාළුවෙක් ඇවිල්ලා මම බැලුවා මට කතා කළේ මොකෝ කියලා ඇත්තටම මාමේ මං යාළුවව හම් වෙන්න නෙමෙයි ආවේ මාමව හම් වෙන්න මේ මාව ඒ මොකෝතේ මේ දවස්වල අපේ මැනුවල් මහත්තයා ඡන්දෙ ඉල්ලනවානේ. ඔව්. ඉතින් මැනුවල් මහත්තයා ළඟ මේ දවස්වල ලේකම් හැටියට මම වැඩ කරනවා. ආ. ඔච්චර හොඳද? ඈ? අන්නේම තමයි තරුණ ළමයි මොන මොන හරි කරන්න ඕනේ. මේ අනිත් එක ඉතින් දැන් ඡන්දෙන් දින්නහම පුතාලට වාසි දෙන්නේ නැත. ඈ? ඒව කියන්න බෑ මාම ඉතින්. ඒ මොකද? මැනුවල් මහත්තයා දිනයි අනිවාර්යෙන්ම. මේ දැයි මොකටද පුතේ ආව කිව්වේ? මේකයි මාමේ. අද අපේ මැනුවල් මහත්තයාගේ විවෘති කිරි දෙකක් තියෙනවා. හා. එකක් තමයි අලුතෙන් හදපු තාරපාර. ආ. අනිත් එක කුඹුග්ගහ පිල්ලිඳ. ඔව්. ඒක. ඉතින් මං ආවේ මාමට ආරාධනා කරන්න කියලා. මොකද මැනුවල් මහත්තයා කිව්වා මාමව අනිවාර්යෙන්ම එක්කන් එන්න කියලා. ආ මේ මම හොඳයි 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 මැනුල් මහත්තයාට කියන්නකෝ මම බොහොම ස්තුති කළා කියලා ආරාධනාවට හරි මේ ආ ඉතින් ගමේ දේවල් නේ යන්නේ නැපේ දැන්තර පුතේ දැන් අද නම් විවෘත කිරිල්ල තියෙන්නේ දැන් අපි කීයට දෙන්න ඕනේ තව පැයකින් වගේ මාමේ කොකා විද්දවල බෝක්කුව තියෙන්නේ ආ ඌ මන් මම දන්නානේ ආ එතන තේරෙනවා හා පැයකින් විතර නම් ඉතින් එහෙනම් මන් දැමෝ ලෑත් ඉන්නම්කෝ හා නේද මේ චංචලා යන් අපි දෙක අපි අනේ ළමයෝ තේ බොන්න තියා කන්නවත් වෙලාවක් නැහැ මට මේ දවස්වල එහෙට යනවා මෙහෙට යනවා චන්දි වැඩ තේකක් බොන්න මම චන්දි දින්නහම එන්නම් හොඳේ මම යනවා හොඳේ අරක්කුයි උඩටම මේ චන්දි දින්න මෙති ඔයා එන්න ඕනේ අපි එන්නම් ඔය බුලත් අතක්කේ මරගෙන මැඩම් චංචලාව බලල යන්න. හයිස් දෙගේ.
ඔබත් සමඟ නිරතුරුවම රැඳී සිටින FM දෙරණ මේ ළඟට අපිට තිළිණ කරන්නේ තරම පැරණි මියුරු හින්දි ගීතයක්. අපි අහලා බලමු. सौ साल पहले है राम सौ साल पहले मुझे तुमसे प्यार था मुझे तुमसे प्यार था आज भी है और कल भी रहेगा सौ साल पहले मुझे तुमसे प्यार था मुझे तुमसे प्यार था आज भी है और कल भी रहेगा स्वीट हाय सौ साल पहले मुझे तुमसे प्यार था मुझे तुमसे प्यार था मुझे तुमसे प्यार था मुझे तुमसे प्यार था आज भी है और कल भी रहेगा सदियों से तुझसे मिलने किया भी करार था किया भी करार था आज भी है और कल भी रहेगा मेरी जान निकल जाती है तुम रूठा ना करो मेरी जा मेरी जान निकल जाती है तुम हंसती रहती हो तो एक बिजली सी चमक जाती है तुम हंसती रहती हो तो एक बिजली सी चमक जाती है मुझे जीते जी ओ दिलबर मुझे जीते जी ओ दिलबर तेरा इंतजार था तेरा इंतजार था आज भी है और कल भी रहेगा මේ කොමි වතුර මොකද අර උට ගහන්න ඇයි පේන්නේ නැද්ද ඌ එලෝ සීයේ මෙලවත ගන්නව ගහන්න මෙන්න මෙහෙර ගන්නව වතුර දෙක ඌ ගහන්න මදාරා ඔය කරන්න ගියේ වැඩේ හරි කැතයි යා ඒ අහිංසක කොළුවා මේ නෙළුමි දීපු රේඩියෝ එක අතේ තියාගෙන ඌ සින්දු අහහ සන්තෝෂෙන් හිටියේ ඇස් පියාගෙන හා එහෙම වෙලාවට වතුර ගහනද මිනිස්සුෙකුට මේ පාප කර්ම මොකද දන්නේ නැද්ද පාප කර්ම අර හේ පොල් බෑයක් ගන්න මට කවුරුත් නැහැ මම මෙතන මනෝලෝකේ බඩ පිලුම් ගහනවා බලහල්ල පිට පොල් බෑයක් ගා ගන්න ඕන නම් මේත් ඉන්නේ පොල් ගන්න හොඳ අත්මැසිමක් හපෝයි ගයි ගයි පොල් හේන් කියලා මම ඒකට කියන්නද හරි පුතේ මම යනවා අන්නර පාරවිත කිරිල්ලට. ඔයා ඔන්නේ අමර පොල් බෑයක් ගාලා දෙන්න. නැත්නම් ඉතින් ඔයාගේ දේසත් මම ඉඳලා ඉවරයි ගෙදර. මදාරා නවතිනු. පොල් ගන්න අසටි මම පෙන්නන්න.
ඒම් පුතේ වදන්නේ ඇයි අර දන්නද මැනුවල් මහත්තය අලුතින් තාර්දාල පාරක් හැදුවනේ ඕක යුතුකන් කළ මටත් එන්න කිව්වා මත්තේ පැත්ත යන්න තමයි ආවේ ඉතින් බම් මෙහෙ යන්නේ එහෙ යන්න කලින් මහප්පට වැදගත් කාරණාවක් කියන්න ආවේ ඒ මොකද්ද දෙකල පුරුදු නැති හාදෙක් වෙල පැත්තට පයින් යනවා දැක්කා මේ මොනවාගේ දැඩරුව කළුයි කළුයි කොටයි සුදු සරමයි අධික ෂර්ට් එක ඇඳලා හිටියේ යකෝ ඔය විදිහම හැඩරුව තියෙන මිනිහෙක් මමත් දැක්කනේ ඊයේ ඈ බලමුකෝ බලමුකෝ මොකාටද මුන් එන්නේ කියලා ඈ උඹ හොඳට හැගහගෙන හිටි දැන් ඉතින් මේ යන්න වැඩක් නැහැ නේ ඉතින් එහෙනම් යන්කෝ විවෘත කිරින්න මම අපේ විවෘත කිරින්න පැත්තට මේ ඔබ මාව වටන්නේ නේද පරිස්සමෙන් අරන් බලයන් ඈ හා යම් අම්මී බොල මේක ධාර බහිනවනේ වඩලා ගියා හා මුන්නෑ මේ අපේ ගම්පලාට කෙනෙක් නම් වෙන්න බෑ ඔගුරුනාන්සේ මම ගුරුනාන්සේ කියලා කියන්නද දන්නව නේද මේ ගමේ ඇත්ත ගුරුනාන්සේ ගැන කියලා තියෙනවා වෙන්න ඇති මේ නන්නාඳුන්න කෙනෙක් නිසා ඉතින් කතා බහ කරන්න යුතුනේ මුන්නෑ නම එහෙම කොහොමයි නම අමරපාල අමරපාල කියන්නේ ඉතින් හොඳ නම මැරෙන්නේ නැති මිනිහෙක් කවුද දන්නේ කවද කොතන මැරෙයිද කියලා ඒක නම් එහෙම තමයි ඉතින් අවුරුත් මැරෙන එකනේ මේ දැයි ඉතින් මුන්නේ මොකද කරන්නේ අපේ ගමේ මේ ගුණාසේ මේ පුවක් එකතු කරන මේ නුවරට ගෙනියන්න. එළඳාමට. පුුවන් නම් ඉතින් ඔය අපේ ගෙවල්වත් ඕන තරම් තියෙනවා ගස් යට වැටිලා මේ වෙලාවක එන්න කොහේ පැත්තේ. මොකටද ගුරුනාන්සේ? ඇයි? පුුවක් එක්ක අසු කරනවා කිව්වේ? මං එන්නම්කෝ එහෙනම්. මං එන්නම් එනවා. හොඳ. බණංගෝයෝ අමරපාල වෙන්න බෑ. තමන්ගේ නම කියනකොට පැටලෙන එක මූ බොරු කියන්නේ බලමුකෝ මොකාට දෙන්නේ කියලා ඈ තමන් පුතේ අමරපාල අපට සිරි ගිල්බට් කුරා උඹ ගිල්බට් කුරා තමයි යකෝ වරේ ඉක්මනට වහඹයක් අපේ ගුරුනාන්සේ ගුරුනාන්සේ